සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේට් YouTube channel එකට. ඉතින් අස්වැසුම මාර්තු මාසයට අදාළ මුදල් වැටෙන දිනය සම්බන්ධව තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් පෙබරවාරි මාසයේ අස්වැසුම මුදල් කලින්ම බැංකු වලට වැටුණා. ඉතින් මාර්තු මාසේ පොඩ්ඩක් ප්‍රමාද වෙයි මේ මුදල් බැංකු වලට වැටෙන්න. මාර්තු මාසේ අග සතිය වගේ තමයි, ඒ කියන්නේ මාර්තු 15 25 අතර කාලය වගේ තමයි මේ බැංකුවට අස්වැසුම මුදල් ලැබීමට නියමිතව තියෙන්නේ. ඉතින් මේ පිළිබඳව අලුත්ම අප්ඩේට් එකක් ලැබුණු සැනින් ඔයාලවත් දැනුවත් කරන්නම්. දැනට ලැබුණු අප්ඩේට් වල අනුව මාර්තු මාසයේ අස්වැසුම මුදල් බැංකුවට වැටෙන්නේ මාර්තු 15ත් 25ත් අතර කියන දිනයන් වලදී. ඉතින් මේ පිළිබඳව අස්වැසුම සම්බන්ධව අලුත් අප්ඩේට් නිවුස් දැනගන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.